இலங்கை கிரிக்கெட் நிறுவனத்தின் ஒப்பந்தம் பெற்ற பெண் கிரிக்கெட் வீராங்கனைகளுக்கும் கிரிக்கெட் மறுசீரமைப்பு குழுவிற்கும் இடையிலான விசேட கலந்துரையாடல் நேற்று நடைபெற்றது. இக்கலந்துரையாடலில் இலங்கை கிரிக்கெட் அணியின் ஜாம்பவான் குமார் சங்கக்கார சிறப்பு அதிதியாக இணைந்து கொண்டார். தேசிய மகளிர் அணி, இலங்கை ஏ மகளிர் அணி மற்றும் 19 வயதிற்குட்பட்ட மகளிர் அணிகளை பிரதிநிதித்துவப்படுத்தும் வீராங்கனைகள் இக்கலந்துரையாடலில் பங்கேற்றனர். இச்சந்திப்புக்கு கிரிக்கெட் மறுசீரமைப்பு குழுவின் தலைவர் எரான் விக்ரமரத்ன தலைமை தாங்கினார். இதன்போது வீராங்கனைகளுடன் உரையாடிய குமார் சங்கக்கார மைதானத்திற்கு உள்ளேயும் வெளியேயும் ஒரு வெற்றிகரமான வாழ்க்கையை எவ்வாறு கட்டியெழுப்புவது என்பது குறித்த ஆலோசனைகளை வழங்கினார். அத்துடன் கூட்டு முயற்சி, ஒழுக்கம் மற்றும் அணியின் ஒவ்வொருவரின் பங்களிப்பையும் உணர்ந்து விளையாடுவதன் முக்கியத்துவம் குறித்தும் அவர் வலியுறுத்தினார். இலங்கை மகளிர் அணி அண்மையில் ஆசிய கிண்ணத்தை கைப்பற்றிய சாதனையினை பாராட்டிய எரான் விக்ரமரத்ன, இது இலங்கை மகளிர் கிரிக்கெட் வரலாற்றை மாற்றி எழுதிய தருணம் என பெருமிதத்துடன் குறிப்பிட்டுள்ளார். ඉතින් මං හිතන්නේ මේ වගේ සංචාරයක් යද්දී එකක් තමයි තමන්ගේ අරමුණ මොකක්ද කියලා හොඳට දැන හඳුන ගන්න ඕනේ. ඔයගොල්ලන්ගේ පුහුණුකරුවෙක් ඉන්නවා, නායකයෙක් ඉන්නවා, නායිකාවක් ඉන්නවා, ඒ වගේම නායක කණ්ඩායමක් ඉන්නවා. ඒ සියලු දෙනාම එකම අරමුණකින් යන්න ඕනේ. මොකද්ද අපි මේ ලෝක කුසලානෙන් අපි බලාපොරොත්තු වෙන්නේ? මේ සංචාරයෙන් බලාපොරොත්තු වෙන්නේ. දෙවෙනි එක තමයි ගියාම තමන්ගේ හැකියාවන් පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. කණ්ඩායමක් හැටියට එකිනෙකා ගැන ලොකු විශ්වාසයක් තියෙන්න ඕනේ. ඒ වගේම ගන්න තීරණ පිටිපස්සේ හොඳට ශක්තිමත්ව විශ්වාසයෙන් පෙළ ගැහෙන්න ඕනේ. ගියාට පස්සේ මම හිතන්නේ ඒ තනතිරු කොහොමද ඒ කාලගුණය, දේශගුණය කොහොමද ඒ තත්ත්වයන් යටතේ තමන්ගේ ස්ට්‍රෙන්ග්ස්, තමන්ගේ ඒ තියෙන ශක්තිමත් අංශ කොහොමද ඒ හා සමානව හැඩගස්සගන්නේ. ඉන් පස්සේ තමයි තමන්ගේ කාර්ය හරියටම කණ්ඩායම වෙනුවෙන් ඉටු කරන එක. අපි ප්‍රෙෂර් කියලා කියනවා, ඕනෙම කෙනෙක්ට ප්‍රෙෂර් තියෙනවා. හැබැයි ඒ ප්‍රෙෂර් තියෙන ඕනෙම අවස්ථාවක මගෙන් කණ්ඩායමට මොකද්ද මේ බෝලේ වෙන්න ඕනේ කියලා අපිට කඩා ගන්න පුළුවන් නම් ඒ පොඩි කෑල්ලකට හරිම ලේසි ඒ බෝලෙන් බෝලට අපේ මනස යොදාගෙන හරියාකාරව තරගයේ තත්ත්වය මොකද්ද, වාතාවරණය මොකද්ද, දැන් මං පන්දුයවන්නෙක් නම් මොකද්ද කරන්න ඕනේ, පිටිකරුවෙක් නම් මොකද්ද කරන්න ඕනේ, ෆීල්ඩ් කෙනෙක් නම් මොකද්ද මේ අවස්ථාවෙන් වෙන්න ඕනේ. එහෙම කරාම මානසිකත්වයෙන් හරිම ලේසි ප්‍රෙෂර් එක අයින් කරලා ඒ වෙලාවට අවශ්‍ය දේ කරන්න ලෑස්ති වෙන එක. තමන්ගේ ඒ තියෙන ක්‍රීඩකාංශ තුන, පන්දු යැවීම, පිටිකරණය, පන්දු රැකීම උපරිම තත්ත්වයේ තියාගන්න පුළුවන් නම් ඒ තියෙන තනතිරු වලට ඒ එන මේ තමන්ගේ ඔපෝනන්ට්ස්ලට හරියට ප්ලෑන් කරලා තමන්ගේ ස්ට්‍රෙන්ග්ස් ඒ හා සමානව හැඩගස්ස ගන්න පුළුවන් නම් ඔයගලන්ට ලොකු වෙනසක් කරන්න පුළුවන්, ජයග්‍රහණයක් කරන්න පුළුවන්. ඒ විශ්වාසය තියාගන්න. ඒ ඇරෙන්න මම හිතන්නේ වෙන මොනවද ඔයගලන්ට කියන්න දෙයක් නැහැ. ඔයගලන් පළපුරුදු ක්‍රීඩකයන්, ක්‍රීඩිකාවන්. ඒ වගේම ඔයගලන් රටට විශේෂ ආඩම්බරයක් ගෙනහලා දීලා තියෙනවා මීට පෙරත්. මම හිතන්නේ මීට පස්සේ ඒ දේම කරයි කියලා මට සෑහෙන දැඩි විශ්වාසයක් තියෙනවා. සුබ පතන සියලු දෙනාට. உறுதிப்படுத்தப்பட்ட உண்மை செய்திகளை உடனுக்குடன் தெரிந்து கொள்ள ஆயுள் மீடியாவை ஃபாலோ செய்யுங்கள்.